ඔල්ලංකා ඉංගිරිනි YouTube channel එකට ආයුබෝවන් කියලා පිළිගන්නවා. අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ Autocad 3D item එක නිර්මාණය කරන්නේ කොහොමද කියලා. දැන් මම මේ නිර්මාණය කරන්න කලින් මෙන්න මේ විදිහට layers chart එක හදාගෙන තියෙනවා. මම මේ නිර්මාණයට දාපු color එකට මම item කියලා නම දීලා තියෙනවා. එමෙන්න මේ නිර්මාණයේ dimension දාලා මම මෙන්න මේ විදිහට මෙතන නිර්මාණය කරලා තියෙනවා. ඊට පස්සේ මම මෙන්න මේක top ගිහිල්ලා ඔයාලට මෙන්න මේ විදිහට dimension දීලා මෙන්න මේ විදිහට plan එක front elevation එක side elevation එක මේ විදිහට නිර්මාණය කරලා තියෙනවා. ඔයාලට dimension බලාගෙන තමයි මම මේක නිර්මාණය කරලා තියෙන්නේ. දැන් බලමු අපි මේ රූපය නිර්මාණය කරන්නේ කොහොමද කියලා. මුලින්ම අපි front elevation යනවා. ඊට පස්සේ අපි SC isometric යනවා. අපි මේක නිර්මාණය කරන්න හැටි බලමු. මම මෙන්න මෙතන box යනවා. box ගිහිල්ලා මෙන්න මෙතන මම ස්ථානයක් මේ වගේ ක්ලික් කරලා dimension දෙනවා 20.6. ඊට පස්සේ මම නැවතත් 20 දෙනවා. ඊට පස්සේ නැවත මම box එකක් නිර්මාණය කරගන්නවා. මම මෙතන ක්ලික් කරනවා. ඊට පස්සේ නැවත මම දෙනවා dimension එක 15.25. ඊට පස්සේ මම නැවත 20 දෙනවා. දැන් මම මේ නිර්මාණය කරගත්ත box එක මත කලින් නිර්මාණය කරගත්ත box එක ගෙනත් තියෙනවා. move ගිහිල්ලා මේක select කරලා මේක මෙන්න මෙතන යටපැත්තේ mid point එකෙන් මේව ගෙනල්ලා මේ box එක ඉහළින් මේ විදිහට ගෙනත් තියෙනවා. දැන් මම ඊළඟට කරන්නේ මේ box එක දෙපැත්තෙන් තව කුඩා box දෙකක් නිර්මාණය කරගන්නවා. නැවත box යනවා. මෙන්න මෙතන ඉඳලා පටන් ගන්නවා. මේ පැත්තට dimension එක දෙනවා 5.5. ඊට පස්සේ මේ වගේ ඇඳුණු box එක අපි දිග විදියට දෙනවා 20. දැන් නැවතත් මෙන්න මේ පැත්තෙන් box එකක් ඇඳ ගන්න ඕන. repeat box යනවා. මෙන්න මෙතන ක්ලික් කරනවා. අපි මේ පැත්තට නම් දිනා නම් අපි ඍණ දෙන්න ඕන. ඍණ 5.5. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඇඳුනහම අපේ box එක මේ විදිහට mouse එක පොඩ්ඩක් දිගට මේ විදිහට ගෙනහිල්ලා 20 කියලා දෙන්න. මේ වලට බලා ගන්න පුළුවන් මේ box එක මෙන්න මේ ආකාරයෙන් තමයි ඇඳුනේ. දැන් අපි මේ නිර්මාණය කරගත්ත අපේ නිර්මාණයේ කොටස් ටික තියෙන වෙන් වශයෙන් අපි මේ ටික සම්පූර්ණ එක තලයකට ගේන්න ඕන. ඒක කරගන්න මෙන්න මෙතන තියෙනවා යූනියන් කියන එක. මේක ක්ලික් කරලා අපි සම්පූර්ණ අපේ රූපය මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. සිලෙක්ට් කරලා එන්ටර් කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට තමයි අපේ රූපය එක තලයකට ආවේ. එතකොට අපි මෙන්න මේ විදිහට නිර්මාණයක් කරගත්තට පස්සේ අපි මෙන්න මෙතන තියෙන shaded with edge කියන එකට දාගත්තාම අපේ මේ නිර්මාණය ගොඩක්ම පැහැදිලි බවක් දකින්න පුළුවන්. මේ මුළු හොඳට පැහැදිලි වීමක් වෙනවා. දැන් මෙන්න මෙතන රියලිස්ටික් එකට දාගත්තාම අපිට මුළු මෙන්න මෙතන වෙන් වශයෙන් පේන්නේ නැහැ. අඳුරු බවක් තියෙන්නේ. එතකොට අපි මේකට කරන්නේ shaded with edge කියන එකට දැම්මහම අපිට මේ දාර වෙන් වශයෙන් පේනවා. ඉතින් මේ නිර්මාණය ඔබිට් ටූල් එකෙන් මෙන්න මේ විදිහට rotate කරලා බලන්න පුළුවන්. මගේ නිර්මාණය හොඳ නම් like කරන්න, channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. ඉදිරි වීඩියෝ වලදී හමු වෙමු. ස්තුතියි.